පුළුවන් යාළුවනේ. ඔයාලා වෙනුවෙන් තවත් වටිනම වටින වර්ග ටිකක් අරගෙන ආවා. ඉතින් දෙන්න බැරි වුණු වර්ග ටිකක් හිතුවා ඉතින් දෙන්න ඕන කියලා ඔයාලා වෙනුවෙන් මූල පද්ධතිය පෙන්වන්න. අපි දැන් නිතරම ඔයා වෙනුවෙන් මව් ශාක මේ විදියට අරගෙන එන්නේ. ඉතින් ඔන්න නිරෝගී මූල පද්ධතියක් එක්ක වටිනාම වටිනා මව් ශාක ටිකක්. ගොඩාක් මේ ඇන්තූරියම් වෙළඳ පොළේ ඉහළින් වැජඹෙන රැජිනියෝ ටිකක් ඉතින් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ විදියට මූල පද්ධතියත් එක්ක ඔන්න ඔයාට තියෙනවා මෙයා ඩයිනමයිට් පර්පල්. ඉතින් අහලා ඇති වැඩි දෙනෙක් ළඟ නැති වර්ගයක් ඩයිනමයිට් පර්පල්. ඉතින් ඩයිනමයිට් එකක් වගේම තමයි එයා නම්. ඉහළින්ම වැජඹෙන රැජිනක්. මෙන්න මේ විදියට මල් හතරක් එක්ක ලොකු මව් ශාකයක් ඩයිනමයිට් පර්පල්. ඉතින් මේ විදියට තියෙනවා ඩයිනමයිට් පර්පල් එක. මෙන්න බලන්නකෝ හරිම හරිම ලස්සන හැඩකාරියක්. ඉතින් පුංචි මව් ශාකයක් නෙමෙයි මෙන්න මේ විදියට ඔන්න මූල පද්ධතිය. ඉතින් ලොකු මව් ශාකයක් මල් හතරක් එක්ක. ඉතින් මෙයාව අපි ඔයාට දෙනවා 6800න්. ඉතින් හරිම වටින මව් ශාකයක්. ඉතින් ඔන්න ලොකු මව් ශාකයක්. ඉතින් පුංචි පැලයක් පවා මෙයාගේ 3500 4000 යන අවදිය ඩයිනමයිට් පර්පල් 6800යි. මේ වගේ හොඳ මුල්ලෙක් ඉතින් ඔයාට මේ ගානින් ලැබෙන්නේ නැහැ. ඔන්න ඊට පස්සේ තියෙනවා මෙයා. එයා මිස් කෙනෙක්. එයා තමයි මිස් ජූනියර් පර්පල්. ඉතින් තාම එයාගේ මල් ගොඩක් ලොකු වෙලා නෑ. ගොඩක් මල ලොකු වෙලා හරිම ලස්සනට හැදෙන වර්ගයක් මිස් ජූනියර් පර්පල්. පොහොට්ටුවකුත් වෙන ගමන් මෙන්න බලන්නකෝ මූල පද්ධතිය. ඉතින් ඔයා පටල ගන්න එපා. ලොකුම ලොකු මව් ශාක, නිරෝගී මව් ශාක. ඉතින් මේ විදිහට හදලා ඔයාට ලැබෙනවා කියන්නේ ඔන්න මිස් ජූනියර් පර්පල් අපි ඔයාට දෙනවා 7200, සොරි 7000න් දෙන්න මිස් ජූනියර් පර්පල් ලොකුම මව් ශාකයක්. ඉතින් චූටි පැල නෙමෙයි, ඉතින් කඳ පැල නෙමෙයි, ටොප් කට් නෙමෙයි, මව් ශාක. ඉතින් 7000යි මිස් ජූනියර් පර්පල් ඔයා සර්ච් කරලා බලන්න හරිම ලස්සනයි. මෙයාගේ මල මේ තව ලොකු වෙනවා. මේ පොහොට්ටුවෙන් ඔයාට ලොකු මලක් ගන්න පුළුවන් මේ විදියට. ඔන්න 7000යි මිස් ජූනියර් පර්පල්. ඒකම අපි ඔයාට ගෙන ආව ලොකුම ලොකු සෆාරි ටිකක්. ඉතින් සෆාරි රැජිනියෝ මෙන්න මේ විදියට ඉන්නවා. මේ බලන්නකෝ ඒගොල්ලන්ගේ. ඉතින් ඔයාට අමුතුවෙන් පෙන්වන්න දෙයක් නෑ. මේ විදියට පෙන්නුවාම ඒකයි. පොට්වල පෙන්නනකොට සමහර උදවිය හරි බයයි මූල පද්ධතිය ගැන. ඒ නිසායි අපි මේ විදියට පෙන්වන්නේ. ඉතින් ඔන්න ලස්සන සෆාරි. ඉතින් මේ විදියට තියෙනවා. ඉතින් හරිම ලස්සනයි මේ බලන්න සෆාරියක් නැත්තම් ඉතින් ඔයාගේ තවන වැඩකුත් නෑ. මෙන්න මෙයාගේ මලයි පොහොට්ටුවයි තියෙනවා. ඔන්න බලන්නකෝ මලයි පොහොට්ටුවයි. මෙයාගේ ලොකු මලක් එක්ක තියෙන ලොකුම ලොකු මව් ශාක. ඉතින් ඔන්න මේ සෆාරි ඔයාට 7500න් තමයි අපි දෙන්නේ. ඉතින් ඔයා දන්නවා මිල ගණන් කොහොමත් එයාලා හරි ඉහළින් වැජඹෙන උදවිය. ඉතින් පුළුවන් නම් ඒ හැකියාව තියෙනවා නම් එකක් එකතු කරගන්න. ඔන්න 7500ට දෙනවා. තව තියෙනවා මෙන්න මෙයත් පොහොට්ටුවක් එක්ක. ඉතින් ඔන්න පොහොට්ටුව තියෙන එක අඩුද කියලා අහන්න එපා. එයත් ලොකු මව් ශාකයක්. ඉතින් පොහොට්ටුව තියෙන එකත් 7500යි. ඉතින් ඔන්න ඒ විදියට තියෙනවා. අවශ්‍ය කෙනෙක් කතා කරන්න. ඉතින් අවශ්‍ය ප්‍රමාණයක් දෙන්න පුළුවන්. මේ විදියට ගලවලා පෙන්නන්නේ ඕගොල්ලන්ට. රීපොට් කරන අවස්ථාව ආවහම මෙහෙම අපි ගලවලා පෙන්නන්නේ. ඔයාට මූල පද්ධතිය බලා ගන්න අවශ්‍ය ප්‍රමාණයක් අපිට සෆාරිත් ඔයාට දෙන්න පුළුවන්. 076 405 17 03 නම්බරයට WhatsApp message එකක් කෝල් එකක් දෙන්න යාළුවනේ. මුදල් තැන්පත් කිරීමෙන් අනතුරුව පැල වෙන් කිරීමේ වෙන් කර ගැනීමේ හැකියාව තියෙනවා ඔයාලට. ඉතින් කතා කරන්න අපට එහෙනම් රට පුරාම කුරියර් පහසුකම් සහිතයි. ඒ අතරේ ඔයාට මතක් කරනවා තව කැනඩා බ්‍රවුන්. ඉතින් වැඩිපුර ප්‍රමාණයක් අලෙවි වුණා. තවත් මෙන්න මේ විදියට කැනඩා බ්‍රවුන් තියෙනවා අපි ළඟ සීමිත ප්‍රමාණයක්. ඉතින් ලස්සන මව් ශාක මෙන්න කැනඩා බ්‍රවුන්. අවශ්‍ය කෙනෙක් කතා කරන්න 2500යි කැනඩා බ්‍රවුන් අපි ඔයාට දෙන්නේ. මෙන්න මේ විදියට ලොකු මව් ශාක මේ බලන්න. මල් දෙක තුන එක්ක ලොකු මව් ශාක. ඉතින් 2500යි කැනඩා බ්‍රවුන්. ඉතින් අවශ්‍ය කෙනෙකුට මේ විදියට පොට් එක පිටින් වුණත් එවන්න පුළුවන්. කතා කරන්න අපට යාළුවනේ එහෙනම්. ඉතින් ලස්සනම ලස්සන දවසක් ප්‍රාර්ථනා කරනවා යාළුවනේ ගිහින් එන්නම්.